අන්තර්ජාලය හරහා සාර්ථකව මුදල් උපයන්න කැමති සියලුම දෙනා අද පිළිගන්නවා පැන්ඩා ටීචිං YouTube channel එකෙන් අරන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලා thumbnail එකේ දැක්ක වගේ මං අද ඔයාලට අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන ෆෝන් එකේ ස්ක්‍රීන් එක විතරක් ඔන් එකේ තියලා මුදල් earn කරන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් තමා අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඒතකොට මේ මම අද වීඩියෝ එක පෝස්ට් කරන්න මගේ දෙවෙනි channel එකේ පැන්ඩා ටෙක්නික් 2 channel එකේ තමා මම මේ වීඩියෝ එක පෝස්ට් කරන්නේ. එතකොට අපේ තව channel එකක් තියෙනවා, අපේ main channel එකත් subscribe කරලා එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. ඒ වගේම මේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා මං මතක් කරනවා. ඒ වගේම අද වීඩියෝ එකකින් කතා කරමු කොහොමද මේ විදිහට අපි ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔන් එකේ තියලා මුදල් earn කරන්න කියලා. විදිහට බලා ගන්න පුළුවන් මේ ඇප්ලිකේෂන් එක. ඒතකොට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන්න ඕන ලින්ක් එක මම ෆස්ට් කමෙන්ට් එකේ දාලා තියෙනවා. අන්න ඒ ලින්ක් එකෙන් යන්නේ ඔයාලා අපේ පැන්ඩා ටෙක්නික් බොට් එකට. බොට් එකට ගියාට පස්සේ අන්ලොක් ලින්ක් එකක් විදිහට තමයි මේ ලින්ක් එක ලබා දීලා තියෙන්නේ. එතකොට ඔයාලට පොඩි ඇඩ් එකක් බලලා තමයි මේ ලින්ක් එක අන්ලොක් කරගන්න සිද්ධ වෙන්නේ. කරන්න තියෙන්නේ ඔයාලට අන්ලොක් බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට තප්පර දෙකක් විතර ඉඳලා ඒ පේජ් එකෙන් බැක් වුණාට පස්සේ ඔයාලට නැවතත් ඔයාලට පල්ලෙහින් ඕපන් වෙයි ඇප් ලින්ක් කියලා ඔයාලට බටන් එකක්, අන්න ඒ බටන් එක ක්ලික් කරලා ඔයාලට පහසුවෙන්ම මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි, ඔයාලටම කියලා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා දෙනවා. මේ කට්ටිය ඔටෝමැටිකල්ම Google account භාවිතා කරලා නෙමෙයි, මේ කට්ටිය අපේ ඩිවයිස් එකම ටම අනුව මේ කට්ටිය අපිට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරනවා. යූසර් ID එකක්, ඔයාලට යූසර් නේම් එකක් වගේ ඔයාලට ඇතුළත් කරගන්න පුළුවන්, නැත්නම් මේකෙන් සජෙස්ට් කරන, ඒ ටික තියලා ඔයාලට මේක කන්ටිනියු කරලා මේ වගේ තැනකට ඔයාලව අරන් එනවා බලා ගන්න පුළුවන්. එතකොට මේ ඇප්ලිකේෂන් එකේ ප්‍රධාන වශයෙන්ම අපිට හොයන්න තියෙන මෙන්න මේ උඩින් අපිට පේනවා පොයින්ට් ප්‍රමාණයක්. මෙන්න මේ පොයින්ට් ප්‍රමාණය තමා අපිට earn කරගැනීමේ හැකියාව තියෙන්නේ. එතකොට මේක සාමාන්‍යයෙන් ගේම් එකක් වගේ තමා. මේ ගේම් එක අපිට ස්ටාර්ට් කරලා තියලා තමා අපිට මුදල් earn කරගැනීමේ හැකියාව තියෙන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් අපිට ප්ලේ කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒ ප්ලේ කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. එතකොට මෙතනින් බලා ගන්න පුළුවන් තව නයිට් සීසන් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. එතකොට අපේ earning එක ඩබල් කරගන්න පුළුවන් කියලා මේ කට්ටිය කියලා තියෙනවා. එතකොට නයිට් සීසන් එක ඔයාලට පටන් ගන්නේ සාමාන්‍ය රාත්‍රී 8ට වගේ තමයි මේක ස්ටාර්ට් වෙන්නේ. එතකොට මේ සීසන් එක හරහා ඔයාලගේ earning එක ඩබල් කරගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ඔයාලා රෑට මේ ගේම් එක ප්ලේ කරනවා නම් ඔයාලට නයිට් සීසන් එක භාවිතා කරන්න පුළුවන්. එතකොට මෙතනින් play now, play කියන බටන් එක ක්ලික් කරගත්ත පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලට, මෙන්න මේ විදිහට මේ ගේම් එක ස්ටාර්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. නැත්නම් මේ විදිහට, ඔයාලට මේ ගේම් එක ස්ටාර්ට් කරගන්න කලින් ඔයාලගේ, ඩිවයිස් එකේ, පර්මිෂන් ටිකක් ලබා දෙන්න තියෙනවා. අන්න ඒ පර්මිෂන් ටික ඔයාලා ලබා දෙන්න ඕනේ. හරි, ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට අපිට සීසන් එකක් ස්ටාර්ට් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. අපිට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් ටයිම් කවුන්ට් ඩවුන් එකක් යනවා. ඒ වගේම මෙතනින් බලා ගන්න පුළුවන්, මේක අපිට කොයින් හම්බ වෙන ප්‍රමාණය, ඒ වගේම පැයකට කොච්චර පොයින්ට් ප්‍රමාණයක් හම්බ වෙනවද කියලා, මේ විදිහට තියෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට, ඔයාලට ස්ක්‍රීන් එක ඔන් එකේ ඔයාලට විනාඩි පහක් දහයක් තියලා බලන්න. ඊට පස්සේ ඔයාලට උඩින්, ඩොලර් බැලන්ස් එකක් එක්ක පොයින්ට් බැලන්ස් එකක් තියෙනවා. ඒ බැලන්ස් එක ටිකෙන් ටික වැඩි වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට මේ කට්ටිය අපිට මේ විදිහට, මුදල් ගෙවන මේ ඇප්ලිකේෂන් හරහා, අපිට ප්ලේ වෙන ඇඩ් හරහා තමයි යාළුවා කමිෂන් එකක් යන්නේ. අන්න ඒකෙන්, පොඩි මුදලක් තමයි අපිට මේ ඇප්ලිකේෂන් වලින් ගෙවන්න ඕන. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපේ, මේ විදිහට ටික වෙලාවක් හිටියට පස්සේ පොයින්ට් 573ක් දක්වා අපේ, මෙතනින් බැලන්ස් එක වැඩි වුණා බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට, මේක ටික වෙලාවක් තියාගෙන ඉන්න පුළුවන්. මම මේ වෙලාවක් තියන් හිටියට පස්සේ ඔයාලට කරන්න තියෙන උඩින් බලා ගන්න පුළුවන් වෙනවා කතර සලකුණක්. අන්න ඒ කතර සලකුණ ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට එකතු වෙච්ච පොයින්ට් බැලන්ස් එක ඔයාලට කලෙක්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මේ විදිහට කන්ටිනියු කරගන්න පුළුවන්. කන්ටිනියු කරගත්තට පස්සේ ඔයාලගේ, පොයින්ට් බැලන්ස් එක ඔයාලගේ මේන් බැලන්ස් එකට එකතු කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට ඔයාලා ගේම් එක ප්ලේ කරලා earn කරගත්ත, බැලන්ස් එක ඒ විදිහට ඔයාලට එකතු කරගැනීමේ හැකියාව තියෙනවා. ඒතර මේක තමයි ප්‍රධාන වශයෙන්ම අපිට මේ ක්‍රමය හරහා තමා, පොයින්ට් ටික earn කරගැනීමේ හැකියාව තියෙන්නේ. මීට අමතරව අපිට, මේකේ තව ක්‍රම තියෙනවා මුදල් earn කරගන්න. හරි, ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් gift box එක icon එකක් තියෙනවා. අන්න එතන ඔයාලට ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ වගේ, තැනකට අපි අරන් එනවා. එතකොට මෙතනින් අපිට පුළුවන් ඔෆර් වල කම්ප්ලීට් කරන්න, ඒ වගේම පොඩි පොඩි ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරන්න. මේ විදිහට ටාස්ක් කම්ප්ලීට් කරලා ඔයාලට, මෙතනිනුත් වැඩි පොයින්ට් ප්‍රමාණයක් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මෙතනින් බලා ගන්න පුළුවන් සෝෂල් ඔෆර්ස් කියලා තැනක් තියෙනවා. අන්න එතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ සෝෂල් මීඩියා ඔෆර්ස්. ඔෆර්ස් එකක් ගත්තාම මේකට පොයින්ට් 2000ක ප්‍රමාණයක් ගෙවනවා. ඒ වගේම ඔයාලට, මේක ලේසියෙන්ම ස්ටාර්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මේ විදිහට ටාස්ක් එක උඩ ක්ලික් කරගත්ත පස්සේ ඔයාලට කරන්න තියෙන මේ විදිහට ටාස්ක් එක ස්ටාර්ට් වෙනවා. ඊට පස්සේ ඔයාලට earn කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒ earn කියන බටන් එක ක්ලික් කරගත්ත පස්සේ ඔයාලට ඒ ටාස්ක් එකට අදාළව කරන්න තියෙන දේවල් කරන්න පුළුවන්. එතකොට සබ්ස්ක්‍රයිබ් කරන්න තියෙනවා, සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන්. ඊට පස්සේ Facebook tasks තියෙනවා, Facebook channel වලට Facebook page follow කරන්න වගේ අන්න ඒ ටාස්ක් වලට කම්ප්ලීට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒතර ඔයාලා අනිවාර්යයෙන්ම කම්ප්ලීට් කරන්නම අවශ්‍ය වෙන්නේ නෑ. එතකොට ඔයාලට මේ earn කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට ටික වෙලාවක් ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා මේ ටාස්ක් එක කම්ප්ලීට් වෙනවා. ඒ ටාස්ක් එකට අදාළ කරන පොයින්ට් බැලන්ස් එකත් හම්බ වෙනවා බලා ගන්න පුළුවන්. ඒතර ඔයාලා මෙතනින් සෝෂල් ටාස්ක් වගේ ලබා දෙන තියෙන ඒ ටාස්ක් ටිකත් ඔයාලට ලේසියෙන්ම කම්ප්ලීට් කරන්න පුළුවන්. මීට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් විවිධ වර්ගයේ සර්විස් ඔෆර්ස් අපිට කම්ප්ලීට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊට ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහෙන් අපිට තියෙනවා හතරවෙනි ඔප්ෂන් එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් අපේ ඉන්වයිට් ලින්ක් එක ලබා ගන්න පුළුවන්. මේ විදිහට යාළුවන්ට ෂෙයා කරන්න පුළුවන්. යාළුවන්ට ෂෙයා කරාට පස්සේ යාළුවන්ගෙන් කමිෂන් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම කවුරු හරි යාළුවෙක් ඔයාලගේ ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙලා වැඩ කරලා පළවෙනි විඩ්‍රෝ එක ලබා ගත්තට පස්සේ ඔයාලට ඉන්ස්ටන්ට්ම ඩොලර් 0.1 ප්‍රමාණයක් අර්න් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට ඔයාලට යාළුවන්ට ඉන්වයිට් කරලා යාළුවන්ටත් මේ ක්‍රමය හඳුන්වා දීලා ඔයාලට මුදල් අර්න් කර ගැනීමේ හැකියාව තියෙනවා. අවසාන ඔප්ෂන් එක විදිහට අපිට බලා ගන්න පුළුවන් ප්‍රොෆයිල් එක තියෙනවා. ප්‍රොෆයිල් එකට ගියාට පස්සේ අපිට අපේ ප්‍රොෆයිල් එක එඩිට් කර ගැනීමේ හැකියාව තියෙනවා. මෙතනින් එඩිට් ප්‍රොෆයිල් කියන තැන ගිහිල්ලා ඔයාලට ප්‍රොෆයිල් එක එඩිට් කර ගැනීමෙත් හැකියාව තියෙනවා. වශයෙන් අපිට කතා කරන්න තියෙන්නේ කොහොමද මේක හරහා අපි මේ විදිහට earn කරන පොයින්ට් අපේ අතටම ලබා ගන්න කියලා. එතකොට බලා ගන්න පුළුවන් මගේ පොයින්ට් බැලන්ස් එක උඩින් වැඩි වෙලා තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් අපිට දෙවෙනි ඔප්ෂන් එක තියෙනවා. මේ මෙතනින් අන්න ඒක උඩ ඔයාලට ක්ලික් කරන්න පුළුවන්. එතන ක්ලික් කරගත්ත පස්සේ බලා ගන්න පුළුවන් අපේ පොයින්ට් බැලන්ස් එක තියෙනවා. එතකොට පොයින්ට් බැලන්ස් එක ආපු ඔයාලට මෙතනින් චාට් එකක් වගේ දේවල් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මෙතනින් බලා ගන්න පුළුවන් අපේ පොයින්ට් බැලන්ස් එක අදාළව පල්ලෙහින් ඩොලර් බැලන්ස් එකක් තියෙනවා. ඩොලර් 0.4 0.095ක ප්‍රමාණයක් මට earn වෙලා තියෙනවා. එතකොට පොයින්ට් 10,000ක් සමානයි ඩොලර් 0.01ක ප්‍රමාණයක්. ඊට පස්සේ මෙතන විඩ්‍රෝ බටන් එක ක්ලික් කරගෙන බලමු අපිට කොයි වගේ මේ දේවල් හරහාද අපිට මුදල් විඩ්‍රෝ ලබා ගන්න තියෙන්නේ කියලා. එතන ක්ලික් කරගත්ත පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට උඩින්ම ඔයාලගේ USD balance එක පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපිට විඩ්‍රෝ ලබා ගන්න පුළුවන් පේමන්ට් මෙතඩ් එක තියෙනවා. අපිට ලේසියෙන්ම Binance එකට විඩ්‍රෝ ලබා ගන්න පුළුවන්. Binance එකට USD 0.35ක ප්‍රමාණයක් earn කරගත්ත පස්සේ ඔයාලට විඩ්‍රෝ එක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒතර ඔයාලගේ කන්ට්‍රි එක මෙතනින් සිලෙක්ට් කරා නැත්නම් ඔයාලට ශ්‍රී ලංකා කියලා මෙතනින් ලේසියෙන් සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට Binance එකට තමයි අපිට මුලින්ම විඩ්‍රෝ ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපිට AirTM වලට මුදල් ලබා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට Binance account එකක් නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට Tether Polygon වලින් අපිට මුදල් විඩ්‍රෝ ලබා ගන්න පුළුවන්. ඒකත් අපිට USD 0.35ක ප්‍රමාණයක් තියෙනවා නම් අපිට ඒකත් අපිට ක්‍රිප්ටෝ කරන්සි විදිහට විඩ්‍රෝ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. තව පල්ලෙහාට આવොත් බලා ගන්න පුළුවන් අපිට PayPal වලට මුදල් විඩ්‍රෝ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ෆර්ස්ට් මනි වලටත් මුදල් විඩ්‍රෝ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට ලංකාවට සපෝට් කරන පේමන්ට් මෙතඩ් කිහිපයකින් අපිට මුදල් විඩ්‍රෝ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට ඔයාලා ලේසියෙන්ම ඔයාලට දවසක් විතර ඔයාලා වැඩ කරා යනකොට ඔයාලට තේරෙනවා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. එතකොට ඔයාලට ලේසියෙන්ම මුදලක් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. මෙතනින් ඔයාලගේ ඩොලර් වැලියු එක බලා ගන්න පුළුවන්. එතකොට අද දවසේ ලබාගත් විඩ්‍රෝවල් ටික මෙතනින් බලා ගැනීමෙත් හැකියාව තියෙනවා. එතකොට මං ඉදිරියේදී අරන් එන්නම් කොහොමද මේක හරහා ඔයාලා විඩ්‍රෝ එකක් ලබා ගන්නේ කියලා. මං ලයිව් විඩ්‍රෝවල් වීඩියෝ එකක් ඉදිරියේදී අරගෙන එන්නම්. එතකොට මේ ඇප් එකේ වැඩ කරලා යනකොට ඔයාලට මොකක් හරි ගැටලුවක් ආවොත් අනිවාර්යයෙන්ම පහළින් කමෙන්ට් එකක් දාන්න. මං ඔයාලට අනිවාර්යයෙන්ම රිප්ලයි කරනවා. ඒ වගේම ඔයා තාමත් අපේ Telegram channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් Telegram channel එක subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරන ගමන් මං අද වීඩියෝ එකෙන් සමුගන්නවා. හැමෝටම සුබම සුබ දවසක්..